නවාතැන ආදරයෙන් පිළිගන්නවා. මෙම වීඩියෝ එක සම්පූර්ණම ඉවර වෙනකන් බලන්න කියලා මා ආදරයෙන් ඉල්ලීමක් කරනවා. ආයුබෝවන් කියලා පිළිගන්නවා ආදරණීය සියලු දෙනාගෙන්ම. මම විජේසිරි මොනරාගල සීමලාණ්ඩුව බුද්ධම ගම්මානයේ විජේසිරි යන මම පලංචියකින් වැටී ආබාධිත වෙලා මේ වෙන විට වසර 12කට ආසන්නයි. ඇවිදගන්නේ ගොඩක් අමාරුවෙන්. රෝද පුටුව තමයි ගොඩක් දුරට මං මගේ වැඩ ටික කරගන්න පුළුවන් විදිහට එළියට හරි බැහැ ගන්නේ. ඒ හැර මගේ උත්සාහයෙන් මගේ කිහිලිකරු දෙකින් හිමීට හිමීට යන්න උත්සාහ කරනවා. ඒ වගේම මගේ සුසුම්නාව තමයි ඩැමේජ් වෙලා තියෙන්නේ පලංචියෙන් වැටිච්ච නිසා. ඒ වගේම මේ කකුල් එහෙම ගොඩක් පුංචි වෙලා තියෙන්නේ. ඉතින් මම ඩොක්ටර් කෙනෙක්ගෙන් අනුමත කරගත්තා බෙල්ට් එකක් දාගන්න. ඉතින් මම ඉන්න අපහසුතාවයත් එක්ක මට ඒ වගේ ලොකු මුදලක් නැහැ. ඒ වගේම මගේ ආදරණීය යාළුවනේ, මට හැකිනම් මට මේ බෙල්ට් එක පින්වත් කෙනෙක් ඉන්නවා නම් හැකිනම් ගොඩාක් පින් සිද්ධ වෙනවා. ජාති ජාතිත් පින් සිද්ධ වෙනවා. ඉතින් ඒ බෙල්ට් එක ගන්න මට උදව්වක් උපකාරයක් කරන්න කියලා මා ආදරෙන් ඉල්ලා සිටිනවා. ඒ වගේම මගේ WhatsApp number එක මම මේ වීඩියෝ එකේ දාන්නම්. ඒ වගේම ඒ බැන්ඩේජ් මේ කොන්දට දාන බෙල්ට් එකේ පින්තූරෙත් දාන්නම්. ඩොක්ටර්ගෙන් අනුගත කරගත්ත ලියුමත් වීඩියෝ එක දාන්නම්. මා ඉතාමත් කාරුණිකව ආදරෙන් ඉල්ලා සිටිනවා යාළුවනේ. ආදරණීය පින්වත් කෙනෙක් සිටී නම් මට මේ බෙල්ට් එක ගන්න උදව්වක් උපකාරයක් කරන්න කියලා මා ආදරෙන් ඉල්ලා සිටිනවා. එහෙනම් ඔබ සැමට තෙරුවන් සරණයි.